SLT Mobitel පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය. මට දැන් නිකේෂලා කෝල් කරා. එයාට රාධික කතා කරලා දේශිතට ගොඩාක් දොස් කියලා තිනවා. ඇයි? රාධික කියලා තියෙන්නේ මගේ පුතා සුසිල්ට කතා කරලා राधिक मरण राधिकेशानी දේශිත මරණ තර්ජනයක් නම් කරන්නේ කවදාවත් අපි දේශිත අයියාව මහලා බලමුකෝ මට බය දේශිත පුතා මන ප්‍රශ්නයක් දාගන්නේද කියලා එයා පිස්සෙක් වගේ මේ විදියට දුවන්නේ මගේ ජීවිතේ නැති කරන්න උත්සාහ කරන තරම් මේ මිනිස්සු කුරිරු තත්ත්වෙට වැටිච්ච හින්දා राधिक कथा करेशन बला මං වැඩේ කරලා තිනේ මචං. හරි. මං ගෙදර ඉන්නේ එක. කරේ දෙතියලා. ලොකට ඒක කතා කරාද? ඊරෝ ෂෙක්කද? එයානේ අපි ගෙදර ලොක්කා. ඔයා ඉන්නේ අත් එක තරහින්ද? දරුවත් එක්ක තරහ වෙන තාත්ත කවුද? उन्दे नाम मना ताम पोड़ी ने पुरी लामाए पोड़ी पोड़ी केला हितला वाव इरोश के कानेंग ही मर इंगले हितन नो अत्ते पा आपी हैरन कोटे आट तेरे नो कहो तो काने रिंगे ना देन म काने रिंगे ना मधुर एक दे मरे तंग घूम बिते माम मुकाद के याने किलो आट तेरे नो वाने ईशान नांग किसी में बराबर पतला अपने अभी क्यों ओनी देख के तो उल्लू पात कर ले इन्ना एक आताम में हैदर नवाई से नहीं है क्या हैदर नवाई से किलहरी अन्ने याव तर हिस्सा कुड़ी चिकन गलब गांडो ने एक आले नंग आपे आमला हमें क्यों बने मुखात क्यों है नहीं काले आपे आमला हमें क्यों बने किले क्यों हने में पाठ मामु कुछ किया ने एक निवे इरोशु आरण्य कुतिनाट आ कमति नाट सुशील महत्या मुनाहिता इधर किलो निकम वी तो अद सुशील महत्या प्रश्न दी ने महेंद्र तेकने तिंगाने महेंद्र तो होंदा कल्ला तीने आरण्य ने अब भी ओके के नाने पर गाने ती मुसरी सुशील महत्या टे नाम बोल कराने बे खावद हमारी दवा से कोई दे आरान चुनो ते हम अपने देवाले वेला वड़े करमु लेकिन जुटा पानी हिमु चलाए प्रदीप ने उनके नारान चेन्नई द मंगे तरह ने माहिंद्र कोई के रंगले थी ये दे में वेला ना अनिवारण में आरण्य में किन्दान हुआ वो या किया ने मन चाटू इंटी का क्लांग वेला कथा कलो මට ආරණ්‍යගෙන් ওই විස්තරي ගන්න පුළුවන් කියලාද අපි අදාලා දේවල් විතරයි කතා කරමුද අ අපි කොහොමද try කරන්න ඕනේ එයා වැලැලි කරගන්න උත්තු කරේ කරගන්න ලැස්ති වෙන්න බා ඉතරයි
Sir, excuse me. What is it? Sir, मटे हदीसी में नहीं किले की वैसे. मैं कहता हूँ भाई, वही दो है तेरने बात करने का ना. Okay, sir. हेलो उहिंदु देवानिवात तेक के ना मैं दैम महिंद सर के कैबिन के टेन ना ओ दैन ऐसा बहुत खर प्रश्न है आपका मारे सिद्ध वेलाती ना देवाल वाला हैटी ऐट दैम हम बोलो यार ता दाहे आप इतर बलान उत्साह करा ना तब मैं लोगे जीवन पे ना बैग इन महाने क्या करते सर मैं तेरे गेम हाने वो इन लोगों की पर्सनल फाइल है यार मैं आए थे नेट ऐड्डे यार के सात्य तोड़तोड़ वासन कर ला यार जो तोड़तोड़ ये आए थे नेट दी लगे इतने कुछ से ये सर्टिफिकेट सब कौन बोल रहे हैं बादल नहीं वे ना बादल नहीं हाँ फाइल प्रश्न एड्रेस के वही दुखी लगे ने नहे के ला वापिल गया ना उसे ना वापिल गया ना एक याने वाम एक कंपनी के रा संबंध वेने कोटा ना बरतक करा के ला बादान ओबे दारुआटा नाव सिग्नल दान दाले पीला बादेन सिरीला का सिना सुरेकेवा वापिल गया ना सर अरे क्या हेतु आ क्या ना उविंदु महावत्ते के अला कंपनी का हंगर ना होना उविंदु महावत्ते दें अन्य एक मतमाइस है हेतु आ कि महान मिसुना मगे महावत्ते दिके लाभिक के मलकु इन्सान तीन आने से महावत्ते वाके पारिसरे के जीवन देना मनुष्य कर उदय टे मून टे मूली चेन वात काउंट क्या मिती नहीं से मांगे दा इंटरव्यू के ඉතින් ඔයා මහවත්ත්‍යද මොනවත්ත්‍යද කියලා මට ප්‍රශ්නයක් නැහැ නේද? අවංකවම වැඩ කරනවා නම් ඉච්චරයි මට ඕන. කීල වැඩ කරා. සර් බොහොම උසස් කෙනෙක් සර්. සර් කොහොමද සර් මේ දවල් ගැන දැනගත්තේ? सोशल कर बलपैम सा मे हेम दयान मम विमसली मारते हे भाई मुना उना उविंदु हुंद कोल ले कोई विलापात या महावत्ते कोल ले के ला हेल वोट लग कर ला कता करा निपा तेर ना होदा इसे देवानी मां कवदा वती तो इने उविंदु मेवा की बरुआ कराई थी ला මන්නම් දැනන් හිටියා උඹේ මහවත්ත කෙනෙක් කියලා. ඒ කොහොමද? එදා රාධිකායි අපේ ගෙදර ගිහුනට බැන්නේ මහවත්ත කෙනෙක් කියලා කෑ ගහා. ඔයා සුසිල් අංකල්ගේ බිස්නස් වැඩවලට
චුට්ටක්ව උදව් කරලා නැහැ නේද? කවුද ආටෝ කිව්වේ? කවුරු කිව්වත් කතාව ඇත්තනේ. මං මගේ තාත්තත් එක්ක හැම දෙයකදීම හිටියා. එහෙනම් ඇයි ටී ෆැක්ටරියක පැත්තකටවත් නොගියේ? මේ ඇත්තටම ඔයාලට කවුද මේ දේවල් කියන්නේ කියන්නේ? තාත්තා කිව්වේ. මේ මගේ තාත්තා? නෑ මගේ තාත්තා. හැබැයි ඉතින් තාත්තට ඔය දේවල් කියලා තියෙන්නේ නම් සුසිල් අංකල් තමයි. ඔව්. මගේ ඒ දවස්වල වැඩත් එක්ක මට ඒ දේවල් මගහැරුණා තමයි. මොකද මගේ සම්පූර්ණ කාලයම මම යෙදෙව්වේ කාට් රේසින් වලට. සමහර දවස්වලට මුළු දවසෙම රේසින් ට්‍රැක් එකේ. එතකොට යාළුවොත් එක්ක රට වටේම ඇවිදලා ෆන් ගත්තේ නෑ කියලාද කියන්නේ? මොකද නැත්තේන්නේ කොල්ලෙක් වුණාම එහෙමනේ. ඒක ඇත්ත. හැබැයි ලීසා මට දැන් ලොකු අරමුණක් තියෙනවා. අපිට නැති වෙච්ච හැම දෙයක්ම ආපහු ලබා ගන්න ඕනේ. අතරිච්ච දේවල් ආපහු ලබා ගන්න කෙච්චර ලේසි නම් නෑ. ඔව්. ඒක අමාරුයි තමයි. හැබැයි පුළුවන්. ඔව්. දිගටම try කරන්න. මේ ඒක නෙවේ. ඔයාගේ තාත්තා ඔයා එක්කයි මං ගැන කතා කළේ. ආ. ඇයි කතා කරන්න හොඳ නැද්ද අපිට? එහෙම නෙවෙයි. මොකක් හරි තින් මේ හේතුවක් තියෙන්න ඕනේනේ මාව මාත්‍රකාවක් කරගන්න. අපේ තාත්තා නිතරම ඔයා ගැනයි සුසිල් අංකල් ගැනයි කතා වෙනවා. තාත්තා හරියට දුක් වෙනවා සුසිල් අංකල්ට වෙච්ච දේ ගැන. අනේ ඔව්. ඩග්ගි අංකල් ඉස්සර ඉඳලම තාත්තට ගොඩක් හිතවත්. එහෙම තමයි නේද ඉතින් හොඳ යාළුවෝ. ඔයාට නැද්ද එහෙම යාළුවෙක්? රයිනා විතරයි ඉන්නේ. ගොඩක් යාළුවෝ නම් හිටියා. හැබැයි තාත්තා හිරේ ගියාට පස්සේ අන්තිමට ඉතුරුනේ රයිනා විතරයි. අනේ ඒ යාළුවාව නැති කරගන්න එපා. තියෙන වෙලාවෙදී පණ දෙන්නේ එක්කෙනා නෙවෙයි. නැති වෙලාවෙදී වචනයකින් හරි උදව් කරන එක්කෙනාව තියාගන්න ඕන. ඒගොල්ල තමයි හොඳ යාළුවෝ. තන්දුලි කියන දෙයක් තේන්න භාෂාවෙන් කියපන්. 100ක් දක්වා ඉස්සරි නැති 100ක් සුසිනින් කෙස් කලමක් ලබා දෙයි. ටෆ් ඇන්ටි ඩෑන්ඩ්‍රෆ්. තාත්තා ඉතින් ওই කඩේට යන්නේ අලට මහටනේ. උදේ 8ට ගිහින් හවස 2ට එනවා. ආයි 5ට ගිහින් ආයි 7ට එනවා. ඔෆිස් ටයිම් එකක් කියලා එකක් නැති හින්දා ওই කඩේටත් පාඩුයි. අනිත් එක ওই දුවන තරමට සැලරි එකක් හම්බෙන්නේ නැති හින්දා තාත්තරත් පාඩුයි. ඔව් ඔව්. උඹ වගේ නිකම්ම නිකන් ගෙදෙට්ලා බලාගෙන හිටියානම් කාටවත් පාඩු නෑ නේද? මම යන්නේ තොග කඩේට එන බඩුවල ගණල්ලියන්. දවස් 30ම තැපල ඉන්න මට එතන උවමනාවක් නෑ. හරියටම වෙලාවට ගියා වැඩේ කළා. යෝරුනාම ගෙදරාව. එතනින් හම්බෙන 54 ඇති අපිට ඔය මහා මෙරක් නැතුවට. මටත් කඩ පියන් ඉන්න බෑනේ. සර්බන් වලිගෙන් අල්ලගත්ත වගේ වැඩක් තමයි කරගත්තේ. මොකද්ද මේ කිව්වේ? අනේ අම්මේ අනේක වාරයක් සමා වෙන්න ඕනේ සොරි වෙන්න ඕනේ. ඒක නෙමෙයි. අද අපි දෙන්නට තියෙන හොඳ අඩව්වක් අල්ලන්න. අඩව්ව? ඒ මොකද්ද? ඇයි අනේ දැන් මේ ගෙදර වටේ කියන බඩු කොච්චර තියෙනවද? මේවා හංගලා තියාගන්න ඕන. බොරු ඉන්නව හරියට. අම්මෝ ඔව් ඔව්. මේ මේ පෙරේදාත් ඔය සාදු මාවතේ ගෙදරකට හොරු පැනලාලු. ඒ පිට හොරුනේ මං කියන්නේ මේ ගේ ඇතුළේ ඉන්න හොරු ගැන. මේ කියන හරුපයක් කියහන් තේන්න භාෂාවෙන්. මම කන රත් වෙන්න පාරක් ගන්න නැතුව. හම්මේ මේ බාප්පා කරලා තියෙන වැඩ හැටියට හරිනම් වතුර පුදක්වත් දෙන්න වටින්නේ නැහැ. අපි මෙච්චර කල් මිනිස්සෙක් කියලා ගේ ඇතුළේ දාගෙන ඉඳලා තියෙන්නේ
නායක පොල්ගෙක් වගේ සර්පෙක්. යකෝ මම්මේ මොන වරද කරාද මට ඔය විදිහට බල්ලෙකුට වගේ බනින්නේ? ඕගොල්ලෝ දන්නවද? මගේ ෆෝන් එක හොරකම් කරලා අර හසන්ත කියන මිනිහට ගිහින් දීලා තියෙන්නේ බාප්පා. මට අද ඔක්කොම මෙෂාන් කිව්වා. ජෝන් දන්නේ නැහැ උඹ අලුතෙන් ගෙදරකට කුලියට ගියා කියලා. කාටද ගිම්මානි මිසුඳු මහත්තයා කියනවා විශ්වාස කරන්න පුළුවන්. කට ඇරියොත් අල්ලේ පැලවෙන කෙප්ප කෙබර මුසා ටොම් පජන යතරින්නේ. හෙලවෙද කෙල්ල. ඔයාට තාම කෝල් කරනවද? ඇයි? ආපහු කෝල් කරලා බලන්නද? ගිම්හානි මිස් ඇත්තටම උඹට ආදරේ කරා නම් එයා මහවත් කෙනෙක් කියලා ඒ ආදරේ වෙනස් වෙන්නේ නැහැ නේද? දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.